මුදලාලි මාළු ටිකක් ගත්තා නේද? තියෙනවා මල්ලි මාළු. මේ හොඳ බයිට් එකට හොඳ එකක්. තියෙනවා තියෙනවා තියෙනවා. මොකද අද මේ බෝතලයක් අරගෙනද? බෝතලයක් අරන්. ආ අද අර මහ කොටියා මරපු දවසනේ. සමරන්න යන්නේ ජයටම. සමරන්න දෙන්නේ නැල්ලු නේද? අපි සමරනවා මොකා දෙන්න බෑ කිව්වද? අපි සමරනවා. අපේ යුද ජයග්‍රහණයනේ. ඒ කියන්නේ මේ අපි දැන් මොනවද ඕනේ මාළු? මේ අරකින් බලලා නේද? කිලෝ එකක් දාන්නකෝ. මේකෙන් කිලෝ එකයි මේකෙන්. ඔව් අරකින් දාන්නකෝ කිලෝ එකක්. ආ මෙන්න මල්ලි. ආ මේ මුදල් කිලෝ එකක් තියනවද? ඔව් කිලෝ එකක් තියෙනවා. කීයද ගාන? මල්ලි එපා මල්ලි. ඇයි? අද අපේ සතුටු දවසක් නේ. ආ මේ මයි ගන්නේ කුකුලෙකුත් ඉන්නවා. එකක් ගෙනියන්න. අපේ අද සතුටු දවසක් නේ. හොඳයි මං මස් ටිකකුත් ගන්න බැරුව තමා හිටියේ. මේ අද සමරනවා ජයටම ඈ. අනිවාර්යෙන් සමරන්න එපා. අපේ සතුටු දවසක් නේ අද. එහෙනම් මුදලාලි ගොඩක් ස්තුතියි සල්ලි ගත්තෙත් නෑ. ජයටම සමරන්න ඕනේ ඈ. හරි හරි අද සමරනවා එළි වෙනකන් හෙට එළි වෙනකන් යනවා මුදලාලි. හරි.